ああ、みたいなね。終わる。オーバーくらいだけどね。ප්‍රසන්තර පොඩ කෝල් එකක් ගන්න ඕන. ඒකනේ මං කියන්නේ. ඉස්මයිල් මහත්තයා දුන්න කොහොමද? මේකනේ. මම දැක්කා ඕ මෙහෙම පරිම ආවා. ගහට කවර්ද? ටිකට් කවර්. රෝණු පොඩක් අර උඩ ඒ අරය යන වන්න මොකද අල්ලගන්න අරක් කල්ලේ තියෙන්නේ පොඩි පොඩි මම දෙයක් අරගෙන යන්නේ මේ අලියත් එක කේස් එකක් ඇයිද ඈ නෑ නෑ වතුරක් තියෙනවා හොඳට පේනවා නෑ හොඳට පේනවා හරියට තියෙනවා අන්න අලියක දැකලා දින්න නෑ අලිය කේස් එක දැන් අලිය දැක්කා හා මේ ගින්න හොඳට පේනවා තමයි එයාට ගහන්න රෝණු මේ මම සික්කෝ නෑ ඕනේ ඉලම් ගොල්ලක් එන්නේ. හරි. හම්බරම ලයිසන් එකක් වෙනවද? දෙන්නද මේක ටිකක්? හම්බරම් දෙන්න. මොකද මේ සල්ලන් දින්නේ දැක්ක නැද්ද? නෑ එහෙනම් දැක්ක නෑ. බයිනෝ එක මේක පැහැදිලින්නේ. මගේ අනේ මගේ බයිනෝ එක තියෙනවා. ෆෝන්. දෙන්න මම ගන්න මොකද? ෆෝන් එක පොඩ්ඩක් දෙන්න. අතේ තියා. ඌරුත් බූට් මට දැක්ක ඌරු තියෙන්නේ. මොන තියෙන්නේ يعني තියලා තියෙන්නේ. තේරුණු වරට කෝලයක් ගැහුවද? නෑ නෑ නෑ. අයි කොට උල. කෝලේ හොඳ ඉස්තිකාර ගන්නේ. නෑ නෑ අලියට බයි පැන්න. මේ මේ පෙතලා. ගත්තේ නෑනේ. අලියට බයි දීවා. ගත්තා නෑ තියලා මේ පෙත්ත ගන්න මෙහෙම ආවා. නෑ නෑ ඔබ යන්නේ නෑනේ. ඇයි යන්නේ තර ගියේ? කියන්නේ අලියට බයි වුණොත් යනවා සමානක් කරන්න. අල ටික මේ සමට එළවෙ. ඇති වෙන නිසා. ඊට පස්සෙන් කෑ ගන්නවද?